ඉතින් කොහොමද ඔයගොල්ලන්ට? ගොඩ දවසකින් වීඩියෝ එකක් අරගෙන එන්න බැරි වුණානේ. ඉතින් මම අද අරගෙන ආවා ඕගොල්ලන්ට බලන්න මහන මැෂින් එකක් සම්පූර්ණයෙන් පින්තාරු කරන්නේ කොහොමද කියලා. ඉතින් මේ වීඩියෝ එකේ සම්පූර්ණ වීඩියෝ එක මම දාලා තියෙනවා මගේ අනිත් YouTube channel එකට. ඒ කියන්නේ අටම් පහිය YouTube channel එකට. ඕගොල්ලන්ට මේ වීඩියෝ එකට යන පාර මේ වීඩියෝ එකේ උඩින් link එක දාලා තියෙනවා. ඒ වගේම වීඩියෝ එක ඉවර වුණාම පිටිපස්සේ link එක දාලා තියෙනවා. ඒ වගේම වීඩියෝ එකේ යට description එකේ link එක දාලා තියෙනවා. ඉතින් මේ වීඩියෝ එක සම්පූර්ණයෙන්ම ඒ කියන්නේ මහන මැෂින් එකක් පේන්ට් කරන විදිහ පළවෙනි පියවරේ ඉඳන් අවසන් පියවරට යනකම් ඕගොල්ලන්ට බලන්න පුළුවන් ඒ link එකට ගියාම. ඉතින් ගිහිල්ලා බලන්න මගේ අනිත් channel එකත් ඒ channel එකත් subscribe කරන්න bell icon එක click කරලා like එකක් දාලා යාළුවන්ට දකින්න share කරන්න. ඉතින් මම ගිහිල්ලා එන්න. මේ වගේ තව වීඩියෝ එකක් අරගෙන ඉක්මනින්ම ඕගොල්ලෝ හම්බෙන්න එන්න. මේ වීඩියෝ එකේ සම්පූර්ණ වීඩියෝ එක මගේ අනිත් channel එකේ කරුණාකරලා ගිහිල්ලා බලන්න.